mega. ඇයනේ ඔයාමනේ කිව්වේ අර මිනිස්සුන්ව මගාරින්න ඕන නම් පාන්දරම ලෑස්තිලා වැට්ටියන්න කියලා. ඒ තාත්තයි දුවයි දෙන්නත් ඔහොමම හිතලා මේ වෙලාවටම පාරට බහැලා තියෙන්න ඕනේ. එහෙම වුණොත් ඉතින් ඒ දේවල් වෙන්නේ පතාගෙන ආ පිළිවෙලට කියලා හිතලා අදත් ඒ කාර් එකේම වැට්ටේ. ඇත්තට එහෙම කල්පනාවක් තියනවා නම් ඔය යමින් ගමන් කොහෙන් හරි හනස්සකුත් පිටේ බැඳගෙන යන්න. කාටද කියන්න පුළුවන් ඔය ආරංචිය ගෙදරු උන්දගේ කනට නොයයි කියලා. I'm not
අර්ජුන මහත්තයා කියලා කිව්ව නේද? කිව්වේ නම් එහෙම තමයි. හැබැයි ඉතින් කියනකොට එහෙමයි කරනකොට මෙහෙමයි කියලා අදත් අර හපටෝ සෙට් එකම නැගී දන්නේ. මේක කරගමක් නෑ නේද කියලා කොල්ලන් දැන් අපාරම් දෙනවා. බලමුකෝ මොකද වෙන්නේ කියලා. ඔය බා දුසාගෙන මම ওই කාත් එක්ක හරි ගිහින් එන්නම්. මොකද කට්ටියෙන් බැස්ස කියලා වෙන සුගතියකුත් නෑනේ. ඔන්න පාඩනක පොඩ්ඩක් බලපන්.